ආයිබෝවන් දරුදරියන්ට පුතේ අපි හම්බෙන්නේ අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ පහ ශ්‍රේණියට අදාළ භාග පාඩම. පහ ශ්‍රේණියට අදාළ භාග පාඩම. එතකොට පුතේ අපි මේ පාඩම පටන් ගන්න ඉස්සෙල්ලා ඔයාලගේ පෙළ පොත්වල ඔයාලා දකින්න ඇති මේ භාග කියන වචනය ආකාර දෙකකින් සඳහන් වෙනවා. අපි මුලින්ම මේ වචන දෙකේ තේරුම් මොනවද කියලා බලමු. හරි. ඔයාලා පුතේ දැකලා තියෙන මේ වචනේ මෙන්න මෙහෙම. එක තැනක සඳහන් වෙනවා මහා ප්‍රාණ භා අකුරෙන් භාග කියලා. තව තැනක සඳහන් වෙනවා මේ විදිහට. භාග කියලා. එතකොට පුතේ මේ භාග කිව්වහම අපි දෙවෙනි එක ගමු ඉස්සල්ලාම. මෙන්න මේක. භාග කිව්වහම මෙතන භාගය කියලා කියන්නේ ඕනෑම දෙයක් හරියට සමාන කොටස් දෙකකට වෙන් කරලා එක කෑල්ලකට. ඒ කියන්නේ දෙකෙන් එකට. එහෙනම් මෙතන භාගය කියලා කියන්නේ දෙකෙන් එක කියන අදහස. එහෙම නැත්නම් මෙන්න මේ ප්‍රමාණය අපි රූපකින් දක්වනවා නම් මෙන්න මේ විදියට. මේ තියෙන භාගය. එහෙනම් අල්ප ප්‍රාණ භා දැම්මොත් එහෙම භාග කියලා ඒ භාග වලින් අදහස් වෙන්නේ දෙකෙන් එක. නැත්තම් මොනවා හරි දෙයක් සමාන කොටස් දෙකකට බෙදලා ඒකෙන් එක කොටසකට. මහා ප්‍රාණ භා ඒ විදිහට භාග කියලා අපි දැම්මොත් එහෙම ඒකෙන් අදහස් වෙන්නේ යම් කිසි දෙයක් ඕනෑම කොටස් ගානකට බෙදලා ඒකෙන් ඕනෑම කොටස් ගානක් දක්වන වචනයක්. උදාහරණයක් ගත්තොත් එහෙම මේකෙන් පුළුවන් දෙකෙන් එක ගන්නත් පුළුවන්. හතරෙන් එක ගන්නත් පුළුවන්. පහෙන් තුන ගන්නත් පුළුවන්. හයෙන් දෙක ගන්නත් පුළුවන්. මෙන්න මේ ඕනෑම භාග සංඛ්‍යාවක්. ඒ කියන්නේ යම් කිසි දෙයක් මොනවා හරි සමාන කොටස් හතරකට හෝ පහකට හෝ තුනකට හෝ ඒ වගේ Tamanට කැමති ගානකට බෙදලා ඒකෙන් Tamanට කැමති ගානක් අදහස් කරනවා නම් ඒකට අපි කියනවා භාග කියලා. අල්ප ප්‍රාණ භාග දැම්මොත් එහෙම අල්ප ප්‍රාණ අකුරෙන් ඒකෙන් අදහස් වෙන්නේ දෙකෙන් එක පමණයි. එහෙනම් පුතේ දැන් ඔයාලට මේ භාග සහ භාග අතර වෙනස පැහැදිලි වෙන්න ඇති. අපි දැන් බලමු පටන් ගමු වෙනම් පාඩම. හරි. දැන් පුතේ අද මේකේ අපිට දීලා තියෙන්නේ ක්‍රියාකාරම් වර්ගයක් දීලා තියෙනවා. පළවෙනි ක්‍රියාකාරකම තියෙන්නේ පහත රූප වලින් භාගයක්. එහෙම නැත්නම් දෙකෙන් එකක් පාට කරන්න. පහත රූප වලින් භාගයක් එක වෙනත් විදිහකට කියනවා නම් දෙකෙන් එකක් පාට කරන්න. අපි දැන් මේකේ රූප එකින් එකක් අරගෙන ඒ වගේ දෙකෙන් එකක් පාට කරමු. පුතේ මේක දෙයක් කියන්න ඕන. දැන් මම මේ ගණන් ටික ඔයාලට පැහැදිලි වෙන ආකාරයට බෝඩ් එකේ කරනකොට මම පාට කරන්නේ ඉරි වලින්. මේක අඳුර කරන්නේ මම ඉරි වලින්. හැබැයි ඔයාලට ඒක කරන්න බෑ. ඔයාලා මේක කරන්නේ කඩදාසියක. ඔයාලා පුතේ මේක සමාන කොටස් දෙකකට බෙදලා එක කොටසක් පාට කරන්න ඕනේ පාට පැන්සල් වලින්. පාට පැන්සල් වලින් පාට ගන්නකොට තද පාට වලින් පාට කරන්න එපා. ලා පාට වල තමයි ගන්න ඕන. කහ පාට, රෝස පාට, ලා නිල්, ලා කොළ වගේ. හේතුව තමයි තද පාට අපි මේක රූපය මුලින් අර සමාන කොටස් දෙකකට බෙදනවානේ පැන්සල් ඉරකින් රූල තියලා. එතකොට තද පාටකින් පාට ගෙරුවාම මේ පැන්සල් ඉරි ඔක්කොම වැහිලා යනවා. එතකොට අපිට හොයන්න බෑ මේක බෙදුවේ කොහොමද කියලා. එතකොට අපිට මේක සිද්ධ වෙන පුතේ වැරදි දාන්න. මේකේ තියෙන අපහැදිලිතාවය නිසා. ඒ නිසා ඔයාලා ලා පාට වල ගන්න හේතුව තමයි මේ රූප කොටස් දෙකකට බෙදුවාම ඒකේ තියෙන පැන්සල් ඉරත් අපි පැන්සලින් අර රූපයේ
සමාන කොටස් දෙකකට බෙදෙන රේඛාවත් පැහැදිලිව පේන්න ඕනේ. ඒ නිසා ඔයාලා හැම වෙලෙම පාවිච්චි කරන්න ඕනේ මේකට පාට පැන්සල් පෙට්ටියේ ලා පාට පැන්සල්. හරි. අපි දැන් මේක එකින් එක බලමු. පළවෙනි රූපය. මේක වෘත්තයක් තියෙන්නේ. වෘත්තයක්. එතන පුතේ වෘත්තයක් සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් රේඛා ගණනාවක් තියෙනවා. අපි කියනවා මේකට අනන්තයක් තියෙනවා කියලා. බලමු අපි දැන් මේක. අපිට මේක මේ විදිහට බෙදන්න පුළුවන්. සමාන කොටස් දෙකකට. එහෙම නැත්නම් මේ අතර බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් මේ අතර බෙදන්න පුළුවන්. අපි දැන් වඩාත් පහසුවෙන් බලමු මේක තිරස් රේඛාවකින්. හරි. එහෙනම් මේක සමාන කොටස් දෙකකට බෙදනවා. බෙදලා ඉවරලා මේකෙන් එක කොටසක් අඳුරු කරන්න ඕනේ. මේ ආකාරයේ. හරි. මෙන්න වෘත්තයෙන් අපි කොච්චරක්ද දෙකෙන් එකක් නැත්නම් භාගයක් පාට කෙරුවා. අපිට පුතේ ඊළඟට තියෙන තව රූපයක් සමචතුරස්‍රයක්. සමචතුරස්‍රයක් සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. අපි බලමු. තිරස් රේඛාවකින් පුළුවන් සමාන කොටස් දෙකකට බෙදන්න. එහෙම නැත්නම් සිරස් රේඛාවකින් පුළුවන් සමාන කොටස් දෙකකට බෙදන්න. එහෙම නැත්නම් මේ මුළු ආකාර විකර්ණ රේඛාවකින් පුළුවන් සමාන කොටස් දෙකකට බෙදන්න. මේක ඕනනම් අපිට මේ විදිහට පුළුවන්. හරි. මේකෙන් පුතේ ඔයාලා කැමති ආකාරයකට මේක සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මතක තියාගන්න කොයි ආකාරයකට බෙදුවත් මේ පැන්සල් ඉර මේ සමාන කොටස් දෙකකට බෙදෙන ඉර අනිවාර්යයෙන්ම රූලක් පාවිච්චි කරලා තමයි අඳින්න ඕනේ. රූලක් පාවිච්චි කරන්න ඕනේ. දැන් සමහර අය හිතා ඉන්නවා කෙලින් ඉරක් අඳින්න පුළුවන් කියලා. හැබැයි පුතේ රූල පාවිච්චි නොකර අඳින ඉරයි රූල පාවිච්චි කරලා අඳින ඉරයි පැහැදිලිව හොයන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම රූලකින් තමයි මේ සමාන කොටස් දෙකකට බෙදෙන රේඛාව අඳින්න ඕනේ. හරි. අපි දැන් මේ කොටස් දෙකකට බෙදුවා. අපි මේකේ කොටසක් පාඩ කරමු. මෙන්න මේ ආකාරයට පුළුවන්. ඊළඟට තියෙනවා ත්‍රිකෝණාශ්‍රය. මේකත් ආකාර කීපයකට පුළුවන්. මේ විදිහට පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට. එහෙම නැත්නම් මේ විදිහට. තමන්ට කැමති ආකාරයකට සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඊට පස්සේ එක් කොටසක් පාඩ කරන්න. මේ විදිහට පාඩ කරන්න. ඊළඟට තියෙනවා ත්‍රිකෝණය. මේක තේරෙන්නේ මේ තියෙන ත්‍රිකෝණය විදිහට මේක තියෙන සමපාද ත්‍රිකෝණයක්. සමපාද ත්‍රිකෝණයක් නම් ආකාර තුනකට සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අපිට පුළුවන් මේක මෙන්න මේ ආකාරයට බෙදන්න. මෙන්න මෙහෙම බෙදන්න පුළුවන්. මේ එක ආකාරයක්. එහෙම නැත්නම් මෙන්න මේ ආකාරයට. සමාන කොටස් දෙකකට බෙදිය හැකියි. එහෙම නැත්නම් මෙන්න මේ ආකාරයට. හරි. අපි දැන් මේකේ වඩාත් ලස්සන ක්‍රමයක ගමු. මෙන්න මේ ආකාරයට. ඔය ආකාර තුනටම මේක සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. දැන් මේකේ කොටස පාඩ කරන්න ඕනේ. ඉතින් මේක තව දෙයක් මතක තියාගන්න. මේ රූප පාට කරද්දී මේ පාට ගානෙව්වා අනික් කොටසට ටිකක්වත් ගෑවෙන්න බෑ.
රූපයෙන් එළිය ගෑවෙන්නත් බෑ. ඊටාම ලස්සනට නිවැරදිව පාඩ කරන්න ඕන. හරි. ඊළඟ පුතේ මේකේ තියෙනවා තරුවක්. ශීර්ෂ පහේ තරුවක් තියෙනවා නේ. මේ තරුව පුතේ බෙදන්න පුළුවන් ආකාර කිහිපයකට. එකක් තමයි මෙන්න මේ විදිහට බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් මේක බෙදන්න මෙන්න මේ විදිහට. තව ක්‍රමයක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒ වගේ මේක Tamanට කැමති ආකාරයකට සමාන කොටස් දෙකකට බෙදලා මොකද කරන්නේ? එක කොටසක් පාඩ කරන්න. හරි. ඊළඟට තියෙනවා මේක වෙනත් හැඩයක් තියෙනවා. මෙන්න මේ හැඩය. දැන් මේ හැඩය අපිට ආකාර කීයකට සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. අපිට පුතේ මේක එක ආකාරයේ තියෙන්නේ. සිරස් රේඛාවකින් පමණයි. මේ විදිහට බෙදුවා එක කැලලක් පාඩ කරන්න. හරි. ඊට පස්සේ පුතේ දිනවා ඊතලයක් හැඩේ රූපයක් තියෙනවා. මේක නේද? මේකත් අපිට එක ආකාරයේ තියෙන සමාන කොටස් දෙකකට බෙදන්න මේ විදිහට. මේකෙන් කොටසක් පාර ගන්න. ඊළඟට තියෙන තවත් හැඩයක් මේ විදිහට. මේ රූපේ පුතේ අපිට ආකාර කීපයකට සමාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මෙන්න මේ ආකාරයට. එක ක්‍රමයක්. ඊළඟට පුළුවන් මෙන්න මේ ආකාරයට. සමාන කොටස් දෙකකට බෙදිය හැකියි. අපිට මේකේ කැමති විදිහට පුළුවන් බෙදන්න. බෙදලා මේකේ එක් කොටසක් පාර කරන්න. මේ විදිහට. එතකොට පුතේ මේ රූප හැම එකක්ම තියෙන භාගයක් පාඩ කරන. ඒ කියන්නේ දෙකෙන් එකක් අඳුරු කරන්න. අඳුරු කරනකොට සමහර රූප වල තිබ්බ එක ආකාරයකට බෙදන්න, සමහර වේ ආකාර කීපයක් තියෙනවා. Tamanට නිදහස තියෙනවා. ඔයාලා පුතේ කැමති විදිහකට මේක සමාන කොටස් දෙකකට බෙදලා එක කොටසක් පාඩ කරන්න. බලමු ඊළඟ ක්‍රියාකාරය මොකක්ද කියලා. අපි දැන් මේ බෝඩ් එකේ මගමු. ඊළඟ ක්‍රියාකාරකම බලමු. ඉතින් මේක ඊළඟ ක්‍රියාකාරකම විදිහට තියෙන්නේ පහත ද්‍රව්‍ය කට්ටල වලින් භාගයක්. එහෙම නැත්නම් දෙකෙන් එකක් පාඩ කරන්න. දැන් මේකේ පුතේ ද්‍රව්‍ය කට්ටලයක් දීලා තියෙනවා. කට්ටලයක් කියන්නේ ගොඩක් කීපයක් දීලා තියෙනවා. ඒකෙන් භාගයක්. එහෙම නැත්නම් දෙකෙන් එකක් පාඩ කරන්න. බලන්න පුතේ මේකේ පළවෙනි ගානේ දීලා තියෙනවා වෘත්ත. වෘත්ත දීලා තියෙන අපි ගණන් කරලා බලමු. 1 2 3 4 5 6 7 8 9 10. වෘත්ත මේකේ දීලා තියෙනවා වෘත්ත 10ක්. වෘත්ත 10ක්. මේ විදිහට. එක අපි කළු පෑයෙන් අඳිමු නේද? 1 2 3 4 5 6 7 8 9 10. මේක කොච්චර පාඩ කරන්න තියෙනවද? දෙකෙන් එකක්. මේක පාඩ කරන්න ඕනේ දෙකෙන් එකක්. දෙකෙන් එකක් කියන ළමයි මේ රූප කට්ටලය බෙදනවා සමාන කොටස් දෙකකට. සමාන කොටස් දෙකකට බෙදනවා. බලමු මෙතන 1 2 3 4 5 6 7 8 9 10. මෙතන වෘත්ත තියෙනවා
10ක් තියෙනවා. මේ 10 බෙදන්න ඕනේ මුලින්ම සමාන කොටස් දෙකකට බෙදන්න. සමාන ගොඩවල් දෙකකට. ඒ කියන්නේ 10 බෙදන්න ඕනේ දෙකට. 10 බෙදන්න ඕනේ දෙකට. මොකද කරන්න තියෙන්නේ? 10 බෙදනවා දෙකෙන්. 10 දෙකට බෙදුනහම එක ගොඩක කීයක් තියෙනවද? 10ට දෙකේ ඒවා 5යි. එහෙනම් මේ කට්ටලය නැත්නම් වෘත්ත කට්ටලයේ වෘත්ත 10 සමාන කොටස් දෙකකට බෙදුවාම එක ගොඩකට එනවා 5. අපි එහෙනම් බෙදුමු මේක. 1 2 3 4 5. මෙන්න මෙතනින් වෙන් කරගත්තා. දැන් බලන්න මේ පැත්ත වෘත්ත 5යි මේ පැත්තෙත් 5යි. සමාන ගොඩවල් දෙකකට වෙන් කෙරුවා. වෙන් කරලා මේකෙන් එක ගොඩක් පාඩ කරන්න ඕනේ. දෙකෙන් එකක්. දෙකට බෙදලා එකක් පාඩ කරන්න ඕනේ. අපි එහෙනම් මේ පැත්තේ කොට පාඩ කරමු. හරි. මෙන්න අපි වෘත්ත කට්ටලෙන් භාගයක් පාඩ කෙරුවා. ඒ කියන්නේ දෙකින් එකක් පාඩ කෙරුවා. ඒ කියන්නේ වෘත්ත කට්ටලය සමාන කොටස් දෙකකට බෙදුවා. බෙදලා ඒකෙන් එක කොටසක් අඳුරු ගෙවුවා. අපි බලමු ඊළඟ අභ්‍යාසයක් මොකක්ද කියලා. ඊළඟ අභ්‍යාසයේ පුතේ තරු කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 8. තරු 8ක් තියෙනවා. අපි හිතන්න නේද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. තරු තියෙනවා 8ක්. එතකොට මේ 8න් පාඩ කරන්න ඕනේ දෙකෙන් එකක්. එහෙනම් 8 බෙදන්න ඕනේ 8න් පාඩ කරනවා දෙකෙන් එකක් කියලා කියන්නේ මේ 8 බෙදන්න ඕනේ. 8 බෙදන්න ඕනේ ගොඩවල් දෙකකට. 8 බෙදන්න ඕනේ දෙකෙන්. 8 දෙකෙන් බෙදුනහම කීයද? 4යි. එහෙනම් මෙන්න මේ රූප කට්ටලෙන් කොච්චර පාඩ කරනවද? 4ක්. අපි 4ක් පාඩ කරමු. 1යි 2යි 3යි 4යි. මේක අපි සමාන කොටස් දෙකකට බෙදන්න බෑ නේද? හරි බෙදලා ඔන්න දෙකෙන් එකක් පාඩ කෙරුවා. අපි බලමු ඊළඟ ගානක් මොකක්ද තියෙන්නේ කියලා. ඊළඟ ගාන තියෙන පුතේ මොකද්ද? සමචතුරස්‍ර වර්ගයක් තියෙනවානේ. කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 8 9 10. සමචතුරස්‍ර 10ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේ කට්ටලෙන් පාඩ කරන්න ඕනේ දෙකෙන් එකක් භාගයක්. මුලින්ම කරන්න ඕනේ නම් මේ කට්ටලය සමාන ගොඩවල් දෙකකට වෙන් කරන්න. මේකේ රූප කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 8 9 10ක් තියෙනවා. මේ 10 බෙදන්න ඕනේ සමාන ගොඩවල් දෙකකට. ඒ කියන්නේ 10 බෙදනවා දෙකෙන්. කීයද උත්තරේ? 5යි. එහෙනම් මේකෙන් 5ක් පාඩ කරන්න. 1යි 2යි 3යි 4යි 5යි. හරි. ඔන්න සමාන ගොඩවල් දෙකකට බෙදලා එක ගොඩක් පාඩ කෙරුවා. පුතේ මේක පාඩ කරද්දී ඔයාලා තව දෙයක් මතක තියාගන්න ඕනේ. දැන් මේ රූප 10 5ක් පාඩ කරනකොට මේ තැන් වලින් 5ක් පාඩ කරන්න එපා. ඒක අවලස්සනයි කැතයි ඒක. 5ක් පාඩ කරනකොට එක්කෝ මුල 5 පාඩ කරන්න එක්කෝ අග 5 පාඩ කරන්න.
තැන් වලින් 5 ගන්න එපා. එහෙම ගාන අපිරිවෙලට හැදුවාම ඒකත් ලකුණු අඩු වෙන්න එක හේතුවක් වෙනවා. එහෙනම් දෙකෙන් එකක් කිව්වහම එක්කෝ පළවෙනි භාගේ පාඩ කරන්න, එහෙම නැත්නම් දෙවෙනි භාගේ පාඩ කරන්න. හරි. අපි බලමු දැන් ඊළඟ ගාන හතරවෙනි එක. හරි. හතර තියෙනවා මොකද්ද? රූප කට්ටල වගේක් තියෙනවා. කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7. මේකේ තියෙනවා 7ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. දැන් පුතේ මේකේ මොකද්ද කරන්න තියෙන්නේ? දැන් මේ ගානේ පොඩි වෙනසක් තියෙනවා. කලින් හැම ගානෙක තිබ්බේ ඉරට්ටේ ගානක්. ඒ කියන්නේ දෙකෙන් බෙදෙන ගානක්. දෙකෙන් බෙදෙන ගානක් ආවහම සමාන කොටවල් දෙකකට බෙදන්න පහසුයි. හැබැයි මේකේ තියෙන්නේ දෙකෙන් බෙදෙන්නේ නැති ගානක්. ඔත්තේ ගානක්. කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7. මේකේ තියෙනවා 7ක්. දැන් මේක කොහොමද සමාන කොටවල් දෙකකට බෙදන්නේ? අපි මෙහෙම කරමු ලේසි දෙයක්. දැන් ඔයාලට මේක කියලා තියෙනවා ඉස්කෝලේදී 7ට කලින් එන සංඛ්‍යාව මොකද්ද? 6. 6 කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්. 6 දෙකට බෙදන්න පුළුවන්. 6 දෙකට බෙදුනහම කීයද? 6 දෙකෙන් බෙදුනහම 3යි. එහෙනම් මේකෙන් 3ක් පාඩ කරන්න. මෙන්න අපි දැන් 3ක් පාඩ කරමු. 1යි 2යි 3ක් පාඩ කරුවා. අපිට දැන් මේකේ දෙකෙන් එකක් නේ පාඩ කරන්න ඕනේ. දෙකෙන් එකක්. එතකොට පුතේ මේකේ පාඩ කරපු ගාන 3යි පාඩ නොකරපු ගාන 4යි. එහෙනම් පාඩ නොකරපු ගාන එකක් වැඩියෙන් තියෙනවා. ඒ වැඩි එක තමයි මෙන්න මේක. දෙකෙන් එකක් කිව්වහම දෙපැත්ත සමාන වෙන්න එපා. එහෙනම් මේ වැඩි එක මොකද කරන්නේ? ඒක බෙදනවා සමාන කොටස් දෙකකට. මෙන්න මේ විදියට. මෙහෙම බෙදුවා දෙකට. බෙදලා ඒකෙන් එක කොටසක් පාඩ කරනවා. දැන් බලන්න මේක. මේ රූප කට්ටලයේ සමාන කොටස් දෙකට බෙදලා බලන්න. පාඩ කරපු කොටස තියෙනවා 1යි 2යි 3යි ඉතුරු එකකින් භාගයයි. 3යි භාගයක් තියෙනවා පාඩ කරලා පාඩ නොකරපු 1යි 2යි 3යි භාගයයි. දැන් මේක සමාන කොටස් දෙකකට බෙදලා තියෙන්නේ. එහෙනම් අපි මේක දැන් දෙකෙන් එකක් පාඩ කරලා තියෙන්නේ. අන්න ඒ වගේ පුතේ මේ ඔත්තේ ගානක් දුන්නාම අපි දැන් බලන්නේ මේමය. ඔත්තේගා ඒ දීපු ඔත්තේ ගානට කලින් සංඛ්‍යාව තියෙනවනේ. ඒක අනිවාර්යයෙන්ම ඉරට්ටේ ගාන. ඒක බෙදනවා සමාන කොටස් දෙකකට. බෙදලා ඊට පස්සේ එකක් වැඩියෙන් ඉතුරු වෙනවනේ ඊළඟ කොටේ. ඒකත් සමාන කොටස් දෙකකට බෙදලා ඒ විදිහට බෙදුවහම අපිට ඕනෑම දෙයක් සමාන කොටවල් දෙකකට බෙදා ගන්න පුළුවන්. අපි බලමු අවසාන ගානක් ඒ විදිහේ ගානක් තියෙන්නේ. හරි. මේකේ තියෙන රූප කට්ටල කීයක්ද? 1 2 3 4 5 6 7 8 9ක් තියෙනවා. අපි ඇදලා බලන්නේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. මේ රූප කට්ටලෙන් භාගයක් පාඩ කරන්න. දෙකෙන් එකක්. මෙතන රූප කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 8 9. 9 සමාන කොටවල් දෙකකට බෙදන්න බෑනේ. අපි කලින් උපක්‍රමයක් කිව්වා මොකද්ද? 9ට කලින් සංඛ්‍යාව මොකද්ද? 8. 8 දෙකට බෙදන්න පුළුවන්. 8 දෙකෙන් බෙදුනහම කීයද? 4යි.
එහෙනම් මේකේ මුලින්ම 4ක් පාඩ කරන්න. 1යි 2යි 3යි 4යි. ඔන්න අපි දැන් මේකේ 4ක් පාඩ කරුවා. දැන් පාඩ කරපු 4යි පාඩ නොකරපු 5ක් තියෙනවා. එහෙනම් පාඩ නොකරපු ගොඩේ එකක් වැඩියෙන් තියෙනවා. මෙන්න මේක වැඩියෙන් තියෙනවා. ඒක මොකද කරන්නේ? ඒක බෙදනවා සමාන කොටස් දෙකකට. මෙන්න බෙදුවා. බෙදලා ඒකේ එක කෑල්ලක් පාඩ කරනවා. අන්න ඒ වගේ පුතේ අපිට මේක සමාන කොටවල් දෙකකට වෙන් කරගන්න පුළුවන්. දැන් පාඩ කරපු ගාන බලන්න 1යි 2යි 3යි 4කුයි ඊළඟ එකෙන් භාගයයි. පාඩ නොකරපු ගාන 1යි 2යි 3යි 4යි මේකෙන් භාගයයි. දැන් දෙපැත්ත සමානයි. එහෙනම් අපි දැන් දන්නවා ඉරට්ටේ ගානක් දුන්නොත් ඉතා පහසුවෙන් සමාන ගොඩවල් දෙකකට වෙන් කරගන්න පුළුවන්. ඔත්තේ ගානක් දුන්නොත් මොන හරි රූප කට්ටලයක ඒකත් දැන් ඔයාලා දන්නවා සමාන ගොඩවල් දෙකකට වෙන් කරගන්නේ කොහොමද කියලා. අපි දැන් පුතේ මේකේ දීලා තියෙන අපිට ගැටලු වගේක්. අපි දැන් මේ රූප වලින් ඉගෙනගත්තු දැනුමත් තහවුරු කරගන්න තව ඊළඟ ගැටලු ටික විසඳමු බලන්න. හරි පුතේ. මේක අපි දැන් ගැටලු දැන් ඔයාලා පේපරේ මේ තියෙනවනේ. මම බෝඩ් එකේ ගැටලු ලියන්නේ නැහැ කියනවා විතරයි. මම කියනකොට ඔයාලත් ඒක තමන්ගේ ගාව තියෙන නිබන්ධනයේ මේ ගැටලුව තියෙනවා මාත් එක්කම ඔයාලා කියව ගන්න. පළවෙනි ගාන. පන්තියක සිටි සිසුන් 40කකින් භාගයක්. භාගයක් කියන්නේ මෙතන දෙකෙන් එකක්. භාගයක් පැමිණ සිටියේ නැත. පැමිණ සිටි සිසුන් ගණන කීයද? පන්තියේ කීයක් ඉන්නවද ළමයි? 40ක් ඉන්නවා. ළමයි 40ක් ඉන්නවා. මේ 40න් භාගයක් ඇවිල්ලා නැහැ. භාගයක් කියන්නේ දෙකෙන් එකක්. එහෙනම් 40 මොකද කරන්නේ? 40න් භාගයක් කියන්නේ දෙකෙන් යන්නේ. 40 බෙදෙනවා සමාන ගොඩවල් දෙකකට. අපි මෙහෙම ලියමුකෝ බලන්න. 40 බෙදෙනවා සමාන ගොඩවල් දෙකකට. හරි. දැන් අපිට මෙහෙම බෙදන්න පුළුවන්. අපි මේක කෙටි බෙදීමෙන් බෙදමු. අපිට වඩාත් පහසු ඒක. මේ විදිහට බෙදන්නත් පුළුවන්. 42කින් බෙදුනහම 20යි. හැබැයි ලොකු ගාණක් දුන්නොත් එහෙම කෙලිම උත්තරේ දෙන්න බෑ විදියට. ඒ නිසා අපි පුතේ පුරුදු වෙනත් ඒක පොඩ්ඩක් කෙටි බෙදීමෙන් මේක බෙදමු. 40 බෙදනවා ගොඩවල් දෙකකට. බෙදමු දැන්. 4ට දෙකේව කීයක් තියෙනවද? 2යි බිඳුවට බිඳුවයි. උත්තරේ කීයද ආවේ? 20යි. ඔන්න අපි 40 සමාන ගොඩවල් දෙකකට වෙන් කෙරුවාම ආවේ කීයද? 20යි. හරි. එහෙනම් 40න් භාගයක් ඇවිල්ලා නැහැ. 40න් භාගයක් කියන්නේ 20නේ. එහෙනම් 40 20ක් ඇවිල්ලා නැහැ. අපෙන් අහන්නේ පැමිණි ගාන. 40න් 20ක් ඇවිල්ලා නැත්තම් ආපු ගාන කොච්චරද? 20යි. මොකද 40න් භාගයක්නේ. හරියට සමාන ගොඩවල් දෙකකට වෙන් කරලා එක ගොඩක් ඇවිල්ලා නැහැ. 40 සමාන ගොඩවල් දෙකකට වෙන් කරුවාම 20යි. එහෙනම් 40 20ක් ඇවිල්ලා තියෙනවා 20ක් ඇවිල්ලා නැහැ. එහෙනම් නොපැමිණි ගණන කීයද? පැමිණ සිටි ගණන 20යි. අපි ඊළඟ ගාන බලමු දැන්. ඊළඟ ගානේ තියෙන්නේ අඹ ගෙඩි 100කින් අඹ ගෙඩි භාගයක් ඉදිලා තියෙනවා. අඹ ගොඩක තියෙනවා ගෙඩි 100ක් 100න් භාගයක් ඉදිලා තියෙනවා. එහෙනම් ඔන්න මෙන්න තියෙනවා ගෙඩි 100. මෙන්න තියෙනවා ගෙඩි 100. මේකෙන් භාගයක් ඉදිලා. භාගයක් කියන්නේ 100 දෙකට බෙදුවාම එක ගොඩක්. 100 දෙකෙන් බෙදුම අපි දැන් බලන්න. 10ට දෙකේවා 5යි. මේ බිඳුවට බිඳුවයි. එහෙනම් 100 දෙකෙන් බෙදුනහම කීයද? 50යි. එහෙනම් 100 සමාන ගොඩවල් දෙකකට වෙන් කරුවාම එක ගොඩක තියෙනවා 50ක්. මොකක්ද අපෙන් අහන්නේ දැන්? 100න් භාගයක් ඉදිලා. 100න් භාගය කියන්නේ 50යිනේ. එහෙනම් 100න් 50ක් ඉදිලා අමු ගෙඩි ගන්න කීයද එහෙනම්? 50යි. තුන්වෙනි ගාන බලමු අපි දැන් නේද? මොකක්ද තුන්වෙනි ගාන කියන්නේ? ගමක ජන සංඛ්‍යාව 1200කි. අපි ලියාගමු මේක. ඔන්න ගමක ජන සංඛ්‍යාව 1200යි.
ඉන් භාගයක්. ඒ කියන්නේ දෙකෙන් එකක් ගොවියෝ. දෙකෙන් එකක් ගොවීන්ය. ගොවීන් නොවන සංඛ්‍යාව කීයද? එන 1200න් භාගයක්. ඒ කියන්නේ 1200 බෙදනවා සමාන කොටවල් දෙකකට. දැන් බෙදුම් බලන්න. 12ට දෙකේ ඒවා 6යි. බිඳුවට බිඳුවයි මේ බිඳුවට බිඳුවයි. එහෙනම් 1200 සමාන කොටවල් දෙකකට වෙන් කරුවාම එක කොටක කීයද? 600යි. එහෙනම් මොකද්ද මේ කියන්නේ? ජන සංඛ්‍යාව 1200යි භාගයක් ගොවියෝ. එහෙනම් 1200න් භාගයක් කියන්නේ 600නේ. 1200න් 600ක් ගොවියෝ. ගොවියන් නොවන ගාන කොහොමද හොයන්නේ? ඉතුරු භාගය. එහෙම නැත්නම් 1200න් 600ක් අඩු කරනවා. නැත්නම් භාගය කියන්නේ 600 නම් ඊළඟ භාගය 600යි. එහෙනම් ගොවියන් නොවන ගානත් 600යි. ඊළඟ ගාන බලමු අපි දැන්. මොකද්ද කියන්නේ? පාසලක සිටින සිසුන් සංඛ්‍යාව 1450යි. ඉන් භාගයක් ගැහැණු ළමුන්නේ. පාසලේ ළමයි කීයක් ඉන්නවද? 1450යි. මේකෙන් භාගයක් ගෑල් ළමයි. ඒ කියන්නේ 1450 සමාන ගොඩවල් දෙකකට වෙන් කරුවාම එක ගොඩක්. පිරිමි ළමයි ගන්න හොයන්නත් එහෙමයි. හරි. එහෙනම් 1450 බෙදනවා සමාන ගොඩවල් දෙකකට. දැන් බෙදුම් බලන්න. 14ට දෙකේව තියෙනවා 7ක්. 5ට දෙකේව තියෙනවා 2ක්. 5ට දෙකේව 2ක් තියෙනවා. තව කීයක් ඉතුරු වෙනවද? එකක් ඉතුරු වෙනවා. ඒ එකයි මේ බිඳුවයි කීයද? 10යි. 10ට දෙකේව 5යි. එහෙනම් 1450 සමාන ගොඩවල් දෙකකට වෙන් කරුවාම එක ගොඩක තියෙනවා 725ක්. 725ක්. එහෙනම් පාසලේ සිසුන්ගෙන් භාගයක් ගෑල් ළමයිනේ. භාගයක් කියන්නේ 725ක්. එහෙනම් 1450න් 725ක් ගෑල් ළමයි නම් ඉතුරු භාගය එකත් 725යිනේ. ඒ භාගේ කවුද? පිරිමි ළමයි. එහෙනම් පිරිමි ළමයි ගන්න කීයද? 725යි. අපි බලමු තව ගානක් බලමු. පොල් ගොඩක ගෙඩි 650ක් ඇත. ඉන් භාගයක් විකුණලා ඉතුරු ගාන අහනවා. හරි. මෙන්න තියෙනවා පොල් ගොඩේ ගෙඩි ගාන 650යි. මේකේ භාගයක් විකුණනවලු. එහෙනම් භාගයක් හොයනවා කියන්නේ භාගයක් කියන්නේ මේක බෙදනවා ගොඩවල් දෙකකට. බෙදමු දැන් බලන්න. 6ට දෙකේ ඒවා 3යි. 5ට දෙකේ ඒවා 2යි. 5ට දෙකේ ඒවා 2යි. දෙවරක් 2 4යිනේ. තව එකක් ඉතුරු වෙනවනේ. එහෙනම් මේක එකක් ඉතුරුයි. ඒ එකයි මේ බිඳුවයි කීයද? 10යි. 10ට දෙකේ ඒවා 5යි. එහෙනම් 650න් භාගයක් කියන්නේ කීයද? 325යි. එහෙනම් 650න් 325ක් මොකද කරලා තියෙන්නේ? විකුණලා. 650න් 325ක් කියන්නේ භාගයයිනේ. එහෙනම් ඉතුරු භාගය මොනවද? ඉතුරු ගෙඩි ටික. එහෙනම් විකුණුවේ නැති ගාණක් කීයද? 325යි. ඊළඟ ගාන බලමු දැන් අපි. හරි. දැන් පුතේ ඔයාලා මේ ගණන් කීපයක් කරනකොට මේක කරන ක්‍රමේ තේරෙනව නේද? කමක් නෑ අපි දැන් මේ ඉතුරු ටිකක් කරමු. මේ ගණන් පුතේ මේ වගේ තියෙන දේ තමයි පුළුවන් තරම් ගණන් හදන්න ඕන. කොච්චර අපි පුරුදු වුණත් අපි ගණන් නැවත කෙරීමෙන් මොකද වෙන්නේ? වාසි දෙකක් තියෙනවා. එකක් තමයි මොකද්ද? අපි ඒ જાති ගණන් හොඳට ඊටාම පහසුවෙන් විශ්ලේෂණ කෙටි කාලයක පහසුවෙන් විශ්ලේෂණ පුරුදු වෙනවා. ඊළඟ වාසිය තමයි මේවා නිතරම කරනකොට මෙයා පුතේ විසඳන පහසු ක්‍රමත් අහු වෙනවා. අපි දැන් මුලින් අමාරු ක්‍රම කියලා දුන්නට සමහර පහසු ක්‍රම අපි කියලා දෙන්නෙත් නෑ ඔයාලට. එයා පුතේ ගණන් නිතර කරද්දී පහසු ක්‍රම ඔයාලටම මේක තේරෙනවා. ඒක තමයි වඩාත් පහසු වඩාත් හොඳ දේ. පහසු ක්‍රම තව කෙනෙක් කියලා දෙන එක හොඳයි. නමුත් ඊට වැඩිය හොඳයි පහසු ක්‍රම තමන්ම ඒක අවබෝධ කරගන්නවා නම්. අපි තව ගානක් බලමු දැන්. පටියක දිග මීටර් 12කි. පටියක් තියෙනවා නේද? මේ කොච්චරක් දිගද? 12යි මීටර්. මේක මීටර් 12ක් දිගයි.
භාගයක් ඒ කියන්නේ දෙකෙන් එකකට හානි වෙලා. එහෙනම් මේ මීටර 12 පටියකට භාගයක් හානි වෙලා. ඒ කියන්නේ 12න් භාගයක්. භාගයක් කියන්නේ දෙකෙන් එකක්. එහෙනම් 12 බෙදන්න කොටස් දෙකකට. 12ට දෙකේව කීයද? 6යි. එහෙනම් මේකේ මීටර් 6කට හානි වෙලා. ඒ කියන්නේ 12න් 6කට හානි වෙලා. එතකොට 12න් 6ක් ඉවරයි. තව ඉතුරු වෙන්නේ කීයද? ඉතුරු ගානක් 6යි. එහෙනම් හොඳ කොටස තමයි හොඳ තත්ත්වයේ පවතින කොටසේ දිගක් කීයද? 6යි මීටර්. ඊළඟ ගාන. මාර්ගයක දිග කිලෝමීටර් 160කි. මාර්ගයක දිග 160යි කිලෝමීටර්. මොකද කියන්නේ දැන්? ඉන් භාගයකට තාරතමා සකස් කර ඇත. භාගයක් කියන්නේ මෙතන දෙකෙන් එකක්. එහෙනම් 160න් භාගයක්. භාගයක් කියන්නේ දෙකෙන් එකක්. ඒ කියන්නේ 160 දෙකට බෙදලා එක කොටසක් තාර දාලා තියෙනවා. එහෙනම් 160 දෙකට බෙදන්න දැන් බලන්න. 16 මුලින් බලනෝනේ. 16ට දෙකේව කීයද? 8යි. බිංදුවට දෙකේව තියෙනවද? නෑ. එහෙනම් බිංදුව දාන්න. එහෙනම් 160ක් කිලෝමීටර් 160ක් දිග පාරකින් භාගයක් කියන්නේ 80ක් තාර දාලා තියෙනවා. 160න් 80කට තාර දාලා කියලා කියන්නේ ඉතුරු භාගයට දාලා නෑ. එහෙනම් 160න් 80ක් තාර දාලා තාර නොදාපු කොටසක් කීයද? භාගයක්නේ 80යි කිලෝමීටර්. ඊළඟ ගාන. සහල් ගෝණියක සහල් කිලෝග්‍රෑම් 64ක් තියෙනවා. සහල් තියෙනවා 64යි කිලෝග්‍රෑම්. මොකද වෙලා තියෙන්නේ ඊට පස්සේ? භාගයක් විකුණලා. 64න් භාගයක් දෙකෙන් එකක්. 64 දෙකට බෙදලා එක ගොඩක් විකුණලා. එහෙනම් මුලින්ම 64 දෙකට බෙදන්න දැන්. හරි. 6ට දෙකේවා 3යි. ඉතුරු නැහැ කීයක්වත්? 4ට දෙකේවා 2යි. එහෙනම් 64න් භාගයක් කියන්නේ කීයද? 32යි. එහෙනම් 64 කිලෝග්‍රෑම් 64න් භාගයක් කියන්නේ 32ක් විකුණලා. ඉතුරු ගාණක් කීයද ඒකට? 32යි කිලෝග්‍රෑම්. ඊළඟ ගාණක් බලමු දැන්. කිලෝග්‍රෑම් 1540ක් ප්‍රමාණයකින් භාගයක් යනු කොපමණ ප්‍රමාණයක්ද? කිලෝග්‍රෑම් තියෙන 1540ක්. කිලෝග්‍රෑම් 1540ක් මේකේ භාගයක් දෙකෙන් එකක්. එහෙනම් මොකද කරන්නේ? මේක බෙදනවා දෙකට. බෙදන්න දෙන්න. 15ට දෙකේව 7යි. එකක් ඉතුරුයි. ඒකයි මේ 4යි 14යි. 14ට දෙකේව 7යි. හරි. ඊට පස්සේ මෙතන මොකක්ද තියෙන්නේ? බිංදුවට දෙකේව බිංදුවයි. 770යි 1540න් භාගයක් කියන්නේ කීයද? 770යි. එහෙනම් මේකේ 1540න් භාගයක් කියන්නේ 770යි කිලෝග්‍රෑම්. කිලෝග්‍රෑම්. ඊළඟ ගණනක් බලමු. කමල්ගේ බර කිලෝග්‍රෑම් 64කි. නිමල්ගේ බර කමල්ගේ බරින් භාගයයි. කමල්ගේ බර කීයද? 64යි කිලෝග්‍රෑම්. ඊළඟ නිමල් කොච්චර බරද? නිමල් බරයි කමල්ගේ බරින් භාගයක්. එහෙනම් කමල්ගේ බරින් භාගය හොයන්න දැන්. කමල් 64නේ. ඒකෙන් භාගය කියන්නේ දෙකෙන් එකක්. 64 බෙදන්න දෙකට. කීයද? 6ට දෙකේවා 3යි 4ට දෙකේවා 2යි 32යි. එහෙනම් කමල්ගේ බරින් භාගයක් කියන්නේ 32ක්. එහෙනම් කමල්ගේ බරින් භාගයකට සමානයි නිමල්. එහෙනම් නිමල්ගේ බර කමල්ගේ බරින් භාගය 32 නම් ඒකට සමානයි නිමල්ගේ බර. ඒ කියන්නේ නිමල්ගේ බරත් 32යි මොනවද? කිලෝග්‍රෑම්. ඊළඟ ගන්න. බැරලයක ඇති පොල් තෙල් ලීටර 48කින් භාගයක්. බැරල් එක දාලා තියෙනවා පොල් තෙල්. කොච්චරක් දාලා තියෙනවද? ලීටර් 48ක්.
48යි ලීටර්. මේකෙන් භාගයක්. ඒ කියන්නේ 48 බෙදුවාම දෙකට එක කොටසක් වෙන බැරල් එකකට දානවා. එහෙනම් 48 දෙකට බෙදන්න දැන්. 4ට 2 ඒවා 2යි 8ට 2 වරක් 4යි. 24යි ලීටර්. එහෙනම් 48න් භාගයක් වෙනත් බැරල් එකකට දැම්මා කියන්නේ 48න් භාගය කියන්නේ 24යි ලීටර්. එහෙනම් 48න් 24ක් දාලා තියෙනවා. ඉතුරු ගාණක් කීයද? 24යි ලීටර්. අවසාන ගාණ. ඒක චුට්ටක් වෙනස් ගාණක් හැබැයි අමාරු නෑ. මොකද කියන්නේ? ලීටර් 2ක පරිමාණයේදී බෝතල් 6ක්. අන්න ලීටර් 2 බෝතල් 6ක් තියෙනවා. ලීටර් 2 බෝතල් 6ක්. එහෙනම් ලීටර් 2 වැඩි කරන්න 6 කීයද? දෙවරක් 6 12යි. ලීටර් 12යි. එහෙනම් ලීටර් 2 බෝතල් 6ක් වෙන ලීටර් 12ක් මෙතන තියෙනවා දැන්. කොච්චරක් තියෙනවද? ලීටර් 12ක් තියෙනවා. 12න් භාගයක්. එහෙනම් මේ 12න් භාගයක් කොච්චරද දානවා? 12න් භාගයක් කියන්නේ කීයද? අපි කලිනුත් හැදුවානේ. 12 සමාන කොටස් දෙකකට බෙදුවාම එක ගොඩක්. 12 සමාන කොටස් දෙකකට බෙදුවාම කීයද? 6යි. එහෙනම් 12න් භාගයක් කියන්නේ 6යි. පිළිතුර මොකද්ද වෙන්නේ? 6යි ලීටර්. පුතේ මෙන්න මේ ගණන් වල අපි දැන් ගණන් ඔක්කොම හදලා ඉවරයි මේකේ. මේකේ ඔයාලා කරන වැරද්දක් තියෙනවා මෙන්න මේකේ. 6 වෙනි ගාන ඉඳලා මේකේ තියෙනවා පුතේ මේ භාග හොයන්න කිව්වට මේවා ඒකක තියෙනවා. කිලෝග්‍රෑම් තියෙනවා. කිලෝමීටර්, ලීටර්. ඒ වගේ ඒකක තියෙනවා. ඒ නිසා ඔයාලා මෙන්න මේ ඒකක සහිත ගණන් වල පිළිතුර හරියට භාගය හොයලා දැම්මට ඒ පිළිතුරේ අදාළ ඒකකේ නැත්තම් ඒ උත්තර වැරදි. ඒ නිසා මතක ඇතුව මේ ඒකක සහිත ගණන් වල අනිවාර්යයෙන්ම ඒකකයක් දාන්න තියෙනවා නම් ඒකකය සඳහන් කළ යුතුමයි. හරි. එහෙනම් පුතේ අපි භාග 1 පාඩම මෙච්චරයි තියෙන්නේ. අපි තව කොටසක් මේකේ තියෙනවා. ඒක අපි ලබන සතියේ සාකච්ඡා කරමු. එහෙනම් අපි දැන් භාග 1 ගණිතයේ කොටස මෙතන ඉවර කරමු. ඊටාම නිවැරදිව මේවා ලියනකොට පුතේ පැහැදිලි අකුරු තියෙනවනේ, පැහැදිලි ඉලක්කම් තියෙන්න ඕනේ. අපි කොච්චර දක්ෂ වුණත් ඉගෙන ගත්ත තමන් ඉගෙනගත්තු දේ ලියන්න බැයි නම් වැඩක් නැහැ. මොකද ඔයාලා කොච්චර දක්ෂ වෙලා ඔයාලා හිතෙන් ගණන් හදලා සමහරට මේකට උත්තර දානවා. හැබැයි ඔයාලගේ ඉලක්කම් කැතනම්, අකුරු කැතනම් විභාගවලදී ලකුණු දෙන්නේ ඔයාලා හිතෙන් හදන ගණන් වලට නෙවෙයි, ඔයාලා ලියනෙවට. ඒ නිසා කොච්චර දක්ෂයෙක් වෙලා කොච්චර හිතන්න පුළුවන් වුණත් ඒක ලියා ගන්න බැයි නම් ඔයාලා විභාග අසමත් වෙනවා. මොකද විභාගවලදී ලකුණු දෙන්නේ හිතන දෙයටවත් කියන දෙයටවත් නෙවෙයි, ලියන දෙයටයි. ඒ නිසා ලියන්න බැයි නම් තේරුමක් නැහැ. ඒ නිසා ඔයාලා මේ දන්න හැමදේම ඊටාම නිවැරදිව ලියන්නත් පුරුදු වෙන්න ඕනේ. හරි. එහෙනම් ඒ ටිකත් අහගන්න. ඔයාලා සියලු දෙනාට තෙරුවන් සරණයි.